ඔයාගේ කම්පියුටර් එකට ඕන බේසික් software ඔක්කොම එක ක්ලික් එකකින් ඉන්ස්ටෝල් කරගන්න ඕනද? එහෙනම් එහෙම කරන්න. Observer X ඔයාලා වදත් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හිතුවේ ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන වෙබ්සයිට් එකක්. ඉතින් මේ වෙබ්සයිට් එකේ නම තමයි ninite.com. ඉතින් මේ ninite.com වෙබ්සයිට් එකෙන් කරන්නේ ඔයාලගේ කම්පියුටර් එකට අවශ්‍ය සියලුම softwares, ඒ කියන්නේ සියලුම basic softwares ටික එක ක්ලික් එකකින් අපිට ඉන්ස්ටෝල් කරලා දෙන එක. ඉතින් මේ වෙබ්සයිට් එකට පුළුවන් ඔයාලගේ කම්පියුටර් එකට අවශ්‍ය සියලුම basic softwares ටික එකපාර එක ක්ලික් එකකින් ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරලා දෙන්න. ඉතින් ඔයාලගේ වෙබ් බ්‍රවුසර් එකේ මෙන්න මේ විදිහට සර්ච් කරන්න ninite.com කියලා. මම මෙන්න මේ විදිහට මගේ වෙබ් බ්‍රවුසර් එකේ ninite.com කියලා සර්ච් කරනවා. එතකොට මෙන්න මේ ලින්ක් එකෙන් තමයි ඔයාලා වෙබ්සයිට් එකට යන්න ඕනේ. මම මෙන්න මේ විදිහට ලින්ක් එක ක්ලික් කරලා මේ ninite.com වෙබ්සයිට් එකට යනවා. මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට පේනවා ඇති මේ වෙබ්සයිට් එකේ අපේ කම්පියුටර් එකට අවශ්‍ය බේසික් softwares ටික ඔක්කොම මෙන්න මේ විදිහට කැටගරි කරලා පෙන්නනවා. ඉතින් ඔයාලට පේනවා මෙතන web browsers, messaging, media, runtimes ඒ වගේ අපේ කම්පියුටර් එකට අවශ්‍ය බේසික් software කැටගරි එකක් පෙන්නනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ කැටගරිස් යට තියෙන ඔයාලගේ කම්පියුටර් එකට ඔයාලට ඉන්ස්ටෝල් කරගන්න අවශ්‍ය ඕනම software එකක් සිලෙක්ට් කරන්න මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ කම්පියුටර් එකට ඉන්ස්ටෝල් කරන්න අවශ්‍ය software ටික මෙන්න මේ විදිහට සිලෙක්ට් කරගන්න එක. මම මගේ කම්පියුටර් එකට ඉන්ස්ටෝල් කරන්න අවශ්‍ය software ටික මෙන්න මේ විදිහට සිලෙක්ට් කරනවා. මම Edge web browser එකත් ඒ වගේම Zoom app එකත් ඊට පස්සේ මේ විදිහට VLC player එකත් ඊළඟට WinRAR software එකත් සිලෙක්ට් කරනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන තියෙන ඕනම software එකක් මේ විදිහට සිලෙක්ට් කරලා ඊළඟට ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ පල්ලෙහා තියෙන get your Ninite කියන බටන් එක ක්ලික් කරන්න. මෙන්න මේ විදිහට මම මෙන්න මේ විදිහට get your Ninite කියන බටන් එක ක්ලික් කරනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මම සිලෙක්ට් කරපු software ටික මෙතන පෙන්නනවා. මෙතන මේ change කියන තැනින් අපිට පුළුවන් අපිට අවශ්‍ය තවත් software තියෙනවා නම් මෙතනින් සිලෙක්ට් කරලා දෙන්න. ඉතින් මෙන්න මේ software ටික තමයි මම download කරන්න හදන්නේ. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ download manager එකෙන් start download කියලා දෙනවා. ඉතින් ඔයාලගේ කම්පියුටර් එකේ download manager software එකක් නැත්නම් ඔයාලගේ download section එකේ මේ file එක download වෙවි. ඔයාලා එතනින් මේ file එක locate කරගෙන මෙන්න මේ විදිහට double click කරන්න. ඔයාලට පේනවා මේ file එකේ මම select කරපු softwares වල නමින් තමයි මේ file එක rename වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ file එක double click කරලා run කරන එක. මම මෙන්න මේ විදිහට double click කරලා run කරනවා. එතකොට මේ file එක විසින් ඔයාලා select කරපු softwares සියල්ල එකපාර download කරලා ඔයාලගේ කම්පියුටර් එකට install කරලා දෙනවා. ඔයාලට ඉන්න එක මේ softwares download කරලා වෙනම install කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට පුළුවන් එක click එකකින් ඔයාලා select කරපු softwares සියල්ල ඔයාලගේ කම්පියුටර් එකට බොහොම පහසුවෙන් install කරගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මේ site එකේ තියෙන වැදගත්කම ඔයාලට පේනවා. මම select කරපු Edge web browser එක මෙන්න මේ විදිහට install වෙනවා. හරි. ඔයාලට පේනවා web browser එක install වුණා. ඊට පස්සේ මෙන්න මේ විදිහට WinRAR software එක install වුණා. ඊට පස්සේ VLC player එක මෙන්න මේ විදිහට download වෙලා install වෙනවා. ඔයාලට පේනවා. හරි. ඊට පස්සේ ඔයාලට පේනවා මම select කරපු Zoom app එකත් මගේ කම්පියුටර් එකට බොහොම පහසුවෙන් install වුණා. ඔයාලට පේනවා මට කිසිම දෙයක් step by step proceed කරන්න උනේ නැහැ. ඉතින් ඔයාලා දකින්න ඇති මම කලින් download කරපු file එක double click කරපු එක විතරයි කරේ. මට step by step proceed කරන්න අවශ්‍ය උනේ නැහැ. අර මම select කරපු software සියල්ල එකපාර මෙන්න මේ විදිහට බොහොම පහසුවෙන් install වුණා. ඉතින් ඔයාලට පුළුවන් මේ ninite.com වෙබ්සයිට් එක use කරලා ඔයාලගේ කම්පියුටර් එකට අවශ්‍ය basic software සියල්ල එකපාර එක click එකෙන් install කරගන්න. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙයි කියලා. වෙනද වගේ මම ඔයාලගෙන් ඉල්ලන්නේ මගේ channel එක subscribe කරලා notification on කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් මම ගිහින් එන්නම්. බොහොම ස්තුතියි.